Welcome to the Visaapuru YouTube channel. ඉතින් ඔයා අනිවාර්යෙන්ම Android phone එකක් පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාට මේ වීඩියෝ එක වැදගත් වෙනවා. මොකද්ද කිව්වොත් ඉතින් ඔයාට අනිවාර්යෙන්ම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ අලුත්ම software update එක වන Android 14 update එකේ list වීඩියෝ එක තමයි ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් මේ අප්ඩේට් එකේ නම ගැන කතා කරොත් අපිට upside down cake කියන නමින් තමයි ඉතින් මෙන්න මේ අලුත්ම latest software update එකේ නම තියෙන Android 14 update එක. එතකොට මේ update එකේ release date එක ගැන කතා කරොත් අපිට 2023 අප්‍රේල් සහ මැයි වල තමයි ඉතින් මේ software update එකේ beta version 1 සහ 2 release කරලා තියෙන්නේ. ජූනි සහ ජූලි වල තමයි 3 4 5 කියන beta versions ටික release කරලා තියෙන්නේ. ඉතින් ඔයා වීඩියෝ බලන වෙලාව ඒක වෙනස් වෙලා තියෙන්න පුළුවන්. එතකොට මෙන්න මේ අප්ඩේට් එකේ ප්‍රධානම software update එක release කරන්නේ 2023 අගෝස්තු සහ සැප්තැම්බර් වල තමයි ඉතින් Google ලා සඳහන් කරන විදිහට මෙයාලා දැනුවත් කරලා තියෙන්නේ. එතකොට upside down cake මෙන්න මේ Android 14 update එක මොන වගේ phone set එකකටද එන්න තියෙන්නේ කියන එක ගැන ඔයාලට අනුමාන phone set එක තමයි ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම Android phone එකක් පාවිච්චි කරන කෙනා නම් ඔයා අනිවාර්යයෙන්ම දන්නවා Google phone වල තමයි ඉතින් අනිවාර්යයෙන්ම ප්‍රධාන software update මුලින්ම එන්නේ. ඉතින් ඔයාලට මේ update එකත් Google phone set එකට තමයි අපිට මුලින්ම බලා ගන්න පුළුවන්කම තියෙන. ඉතින් අපි මෙතනින් හරියට බලමු මොන වගේ ෆෝන් සෙට් එකකටද එන්න තියෙන්නේ කියන එක ගැන. ඉතින් අනිවාර්යයෙන්ම මේ YouTube channel එක අලුත් කෙනා විසාපුරු YouTube channel එක subscribe කරන්න. ඉතින් මුල්ම ෆෝන් සෙට් එක තමයි ඉතින් අපිට Google ෆෝන් සෙට් එක හඳුන්වන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි ඉතින් ඔයාලට මේ ලිස්ට් එකේ ඔයා වීඩියෝ බලන වෙලාව අනුව ඔයාගේ ෆ්ලැෂ් ෆෝන් එකක් තියෙනවා නම් ගොඩක් දුරට මෙතන ෆෝන් එක නැති වෙන්න පුළුවන්කම තියෙනවා. මොකද වීඩියෝ බලන වෙලාව අනුව අලුත් ෆෝන් ඇවිල්ලා තියෙන්න පුළුවන්කම තියෙන නිසා Google ලා සඳහන් කරන විදිහට අප්ඩේට් එකෙන් පස්සේ අවුරුදු 3ක් යනකම් OS අප්ඩේට් සහ අවුරුදු 5ක් යනකම් security patch අප්ඩේට් වෙනවා කියලා ඉතින් මෙයාලා සඳහන් කරලා තියෙනවා. එතකොට ෆෝන් සෙට් එක ගැන කතා කරොත් Pixel 4 5G ෆෝන් එක, Pixel 5 එක, Pixel 5a device එක, Pixel 6 එක, Pixel 6 Pro device එක, Pixel 6a phone එක, Pixel 7 එක, Pixel 7 Pro device එක. මෙන්න මේ ටික තමයි Google phone වලින් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන අනිවාර්යයෙන්ම එනවා කියන device set එක. ඉතින් ඔයා වීඩියෝ බලන වෙලාව අනුව අලුත්ම phone release වෙලා තියෙන්න පුළුවන්කම තියෙනවා. එතකොට Samsung brand එක ගැන කතා කරොත් අපිට Samsung වල One UI 6.0 version එකෙන් තමයි ඉතින් මේ phone set එකට එන්න තියෙන්නේ. එතකොට Google ලා සඳහන් කරන විදිහට අප්ඩේට් එකෙන් පස්සේ අවුරුදු 4ක් යනකම් OS update සහ අවුරුදු 5ක් වගේ යනකම් security patch update එවනවා කියලා ඉතින් මෙයාලා සඳහන් කරලා තියෙනවා. එතකොට phone set එක ගැන කතා කරොත් අපිට Galaxy S series එකේ Galaxy S23 Ultra, Galaxy S23 Plus, Galaxy S23, Galaxy S22 Ultra, Galaxy S22 Plus එක, Galaxy S22, Galaxy S21 FE, Galaxy S21 Ultra, Galaxy S21 Plus, Galaxy S21, Galaxy S20 FE 5G, Galaxy S20 FE phone එක. ඒ වගේම තමයි Z series එකේ අපිට Galaxy Z Fold 4, Galaxy Z Flip 4, Galaxy Z Fold 3, Galaxy Z Flip 3. එතකොට A series එක ගැන කතා කරොත් ඔයාලට Galaxy A73 5G, Galaxy A72, Galaxy A53 5G, Galaxy A52, A52 5G, A52s, Galaxy A33 5G, Galaxy A23 5G, Galaxy 14, Galaxy A13 සහ Galaxy A04s phone එකට, Galaxy A04e phone එකට, M series එක ගැන කතා කරොත් M series එක සහ F series එක, Galaxy M53 5G, Galaxy M33 5G, Galaxy M23, Galaxy F23, Galaxy F13, Galaxy M13, Galaxy M13 5G, Galaxy F04 phone එකට. එතකොට Xcover phone එක ගැන කතා කරොත් ඔයාලට Xcover 6 Pro phone එක බලා ගන්න පුළුවන්. එතකොට Tab series එකේ Galaxy Tab S8 Ultra සහ Galaxy Tab S8 Plus, Galaxy Tab S8 එකට, Galaxy Tab S7, Galaxy Tab S7 Plus, Galaxy Tab S7 FE phone එකට, Galaxy Tab S6 Lite 2022, Galaxy Tab A8, Galaxy Tab Achieve 4 Pro device එකට, Galaxy Tab A7 10.4 2022 version එක. ඉතින් ඔන්නෝම තමයි අපිට Samsung phone set එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. වීඩියෝ බලන වෙලාව අලුත්ම ෆෝන් සෙට් එකක් රිලීස් වෙලා තියෙන්න පුළුවන්. මෙතන ඇවරේජ් ප්‍රමාණයක් එහෙම නැත්නම් අපිට අනුමාන කරන්න පුළුවන් ෆෝන් සෙට් එක තමයි ඉතින් ඔයාලට මෙතනින් දැනුවත් කරන්නේ, මේ වීඩියෝ එක හරහාවට දැනුවත් කරන්නේ. එතකොට ගේමින් ෆෝන් සෙට් එකක් වන Asus ෆෝන් ගැන කතා කරොත් අපිට මෙයාලා සඳහන් කරන එහෙම නැත්නම් Google සඳහන් කරන විදිහට අවුරුදු දෙකක් යනකම් OS update සහ අවුරුදු දෙකක් යනකම් security patch update එනවා කියලා ඉතින් Google සඳහන් කරලා තියෙනවා. එතකොට ෆෝන් සෙට් එක ගැන කතා කරොත් ඔයාලට Asus ROG Phone 6 එක, Asus ROG Phone 6 Batman edition version එක, ROG Phone 6 Pro එක, ROG Phone 6D version එක, ROG Phone 6D Ultimate සහ
ඇසු Zenfone 9 ෆෝන් එකට. එතකොට Honor brand එක ගැන කතා කරොත් අවුරුදු 2ක් වගේ යනකම් OS update සහ අවුරුදු 2ක් යනකම් security patch update එනවා කියලා Google සඳහන් කරලා තියෙනවා. ෆෝන් සෙට් එක ගැන කතා කරොත් Honor 70, Honor Magic VS සහ Honor Magic VS Ultimate සහ Honor Magic 4, Honor Magic 4 Pro. ඉතින් වීඩියෝ බලන වෙලාව අලුත්ම ෆෝන් සෙට් එක රිලීස් වෙලා තියෙන්න පුළුවන්කම තියෙනවා. මෙතන නැති වුණත් Motorola ෆෝන් සෙට් එක ගැන කතා කරොත් ඉතින් මෙතනත් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ Motorola ෆෝන් සෙට් එක ගැන කතා කරොත් අපිට අවුරුදු 2ක් හෝ 3ක් වගේ යනකම් මෙයාලා කියන විදිහට flagship ෆෝන් වලට අවුරුදු 2ක් වගේ යනකම් OS update එනවා කියලා මෙයාලා සඳහන් කරලා තියෙනවා. එතකොට budget phone වලට අවුරුද්දක් යනකම් මේ update එකෙන් පස්සේ අවුරුද්දක් යනකම් OS update එක සහ අවුරුදු 2ක් වගේ යනකම් security patch update එනවා කියලා ඉතින් මෙයාලා සඳහන් කරලා තියෙනවා Google ලා. එතකොට phone set එක ගැන කතා කරොත් Lenovo ThinkPhone සහ Motorola A20, Motorola A30, Motorola A30 Pro, Motorola A24, Motorola A30 Fusion සහ Motorola A30 Neo, Motorola A30 Ultra, Motorola Moto X40, Moto X13, Moto G23, Moto G53, Moto G73, Moto G 5G 2022 version එක, Moto G Styles 5G 2022, Moto G42, Moto G52, Moto G62 5G, Moto G72, Moto G82 5G version එකට සහ Motorola Razr 2022 version එක. එතකොට Nokia brand එක ගැන කතා කරොත් අවුරුදු 2ක් යනකම් OS update සහ security patch update අවුරුදු 2ක් හෝ 3ක් වගේ යනකම් මෙයාලා එවනවා කියලා Google සඳහන් කරලා තියෙනවා. phone set එක ගැන කතා කරොත් ඉතින් අනිවාර්යයෙන්ම මේ YouTube channel එක අලුත් කියන විසාබ් YouTube channel එක subscribe කරන්න. Nokia G11 Plus, Nokia G60 5G, Nokia X10, Nokia X100, Nokia X20, Nokia X30, Nokia XR20 සහ nothing phone ගැන කතා කරොත් අපිට මෙතන phone කීපයක් අපිට බඩුවට තමයි බලා ගන්න පුළුවන්කම තියෙන. නමුත් අපිට average මට්ටමට වාට මෙතනින් recommend කරගන්න පුළුවන්. මෙයාලා සඳහන් කරන විදිහට Google සඳහන් කරන විදිහට OS update අවුරුදු 3ක් වගේ යනකම් එවනවා කියලා තියෙනවා. security patch update අවුරුදු 4ක් වගේ යනකම් එවනවා කියලා ඉතින් Google සඳහන් කරලා තියෙනවා. phone set එක ගැන කතා කරොත් අපිට මෙතන පෙන්නන්නේ nothing phone 1 version එක විතරයි. තව phone කීපයක් ඉතින් මෙතන එන්න තියෙනවා. නමුත් ඔයා වීඩියෝ බලන වෙලාවට ඉතින් ඒක වෙනස් වෙලා තියෙන්න පුළුවන්. අනිවාර්යයෙන්ම අලුත්ම phone set එකක් release වෙලා තියෙවි. ඉතින් OnePlus phone series එක ගැන කතා කරොත් ඔයාට Google සඳහන් කරන විදිහට අවුරුදු 3ක් යනකම් OS update එවනවා කියලා දාලා තියෙනවා. එතකොට flagship phone වලට තමයි ඉතින් අන්න ඒ update එක එවන්නේ අවුරුදු 3ක් වගේ යනකම් අවුරුදු 4ක් වගේ යනකම් security patch update එවනවා කියලා මේ update එකෙන් පස්සේ එවනවා කියලා ඉතින් මෙයාලා සඳහන් කරලා තියෙනවා. එතකොට mid range phone වලට අවුරුදු 2ක් යනකම් OS update සහ අවුරුදු 3ක් වගේ යනකම් security patch update එවනවා කියලා ඉතින් Google සඳහන් කරලා තියෙනවා. OnePlus 11 Pro, OnePlus 11, OnePlus 11R, OnePlus 10 Pro, OnePlus 10R, OnePlus 10R 150 watt. එතකොට OnePlus 10T, OnePlus 9 Pro, OnePlus 9, OnePlus 9RT, OnePlus Nord 2T, OnePlus CE2 Lite 5G, OnePlus Nord N 300 5G, OnePlus S2, OnePlus S Pro, OnePlus S සහ OnePlus S Racing. එතකොට අපිට Oppo brand එක ගැන කතා කරොත් Oppo brand එක ගැන කතා කරොත් මෙයාලා සඳහන් කරන විදිහට flagship phone වලට අවුරුදු 3ක් යනකම් OS update සහ එතකොට අවුරුදු 4ක් යනකම් security patch update එවනවා කියලා ඉතින් මෙයාලා සඳහන් කරලා තියෙනවා. එතකොට mid range phone වලට අවුරුදු 2ක් යනකම් OS update සහ අවුරුදු 4ක් යනකම් security patch updates. එතකොට budget phone වලට අවුරුද්දක් යනකම් OS update සහ අවුරුදු 3ක් යනකම් security patch update එවනවා කියලා ඉතින් Google සඳහන් කරලා තියෙනවා. එතකොට ඔයාට phone set එක ගැන කතා කරොත් Oppo Find X5 Pro, Oppo Find X5 5G, Oppo Find N2, Oppo Find N2 Flip සහ Oppo Reno 9 Pro Plus, Oppo Reno 9 Pro, Oppo Reno 9, Oppo Reno 8 Pro, Oppo Reno 8, Oppo Reno 7 Pro 5G, Oppo Reno 7 5G, Oppo Reno 6 Pro 5G, Oppo Reno 6Z 5G, Oppo Reno 6 5G, Oppo K10 series සහ Oppo F21 series සහ Oppo F19 series සහ Oppo A96 සහ Oppo A58 5G series. Xiaomi brand එක ගැන කතා කරත් ඔයාට මෙන්න මෙයාලා සඳහන් කරන විදිහට නැත්නම් Google සඳහන් කරන විදිහට අවුරුද්දක් වගේ යනකම් අපිට OS update සහ මේ update එකෙන් පස්සේ තමයි එතකොට security patch update ඔයාට අවුරුදු 3ක් යනවා වගේ යනකම් එවනවා කියලා ඉතින් මෙයාලා සඳහන් කරලා තියෙනවා. එතකොට සාමාන්‍ය විදිහට phone set එක ගැන කතා කරත් ඔයාට Xiaomi Poco F4 සහ Xiaomi Poco F4 GT version එක, Xiaomi Poco M4 5G සහ Xiaomi Poco M5 සහ Xiaomi Poco M5s බලා ගන්න පුළුවන්. Xiaomi Poco X4 GT, Xiaomi Poco X5, Xiaomi Poco X5 Pro series එකට, Xiaomi Poco X5 Pro phone එකට, Xiaomi Redmi Note 12, Xiaomi Redmi Note 12 Explorer, Xiaomi Redmi Note 12 Pro, Xiaomi Redmi Note 12 Pro Plus සහ Xiaomi 11T, Xiaomi 11T Pro,
Xiaomi 12 සහ Xiaomi 12 Lite, Xiaomi 12 Pro, Xiaomi 12 Ultra, Xiaomi 12s, Xiaomi 12s Pro, Xiaomi 12s Ultra, Xiaomi 12T, Xiaomi 12T Pro, Xiaomi 13 සහ Xiaomi 13 Pro සහ Xiaomi Mix Fold 2 බලා ගන්න පුළුවන්. Vivo brand එක ගැන කතා කරත් ඔයාලට මෙයාලා සඳහන් කරන විදිහට X brand එකට අවුරුදු 3ක් වගේ යනකම් OS update සහ අවුරුදු 3ක් යනකම් security patch update එවනවා කියලා අපිට Google ලා සඳහන් කරලා තියෙනවා. ෆෝන් සෙට් එක ගැන කතා කරොත් iQ8 සහ iQ8 Pro, iQ9, iQ9 Pro, iQ9 SE, iQ9T, iQ Neo 6, iQ Z5, iQ Z6, iQ Z6 5G, iQ Z6 Lite 5G, iQ Z6 Pro, Vivo T1 5G, Vivo T1 Pro 5G, Vivo T1X, Vivo V23 5G, Vivo V23 Pro, Vivo V23e 5G, Vivo V25, Vivo V25 Pro, Vivo X70 Pro, Vivo X70 Pro Plus, Vivo X80, Vivo X80 Pro, Vivo X90 series, Vivo Y35, Vivo Y53s, Vivo Y75, Vivo Y75 5G. Realme brand එක ගැන කතා කරත් ඔයාලට අවුරුදු දෙකක් යනකම් OS update වෙනවා කියලා Google සඳහන් කරලා තියෙනවා. අවුරුදු 3ක් යනකම් security patch update වෙනවා කියලා Google සඳහන් කරලා තියෙනවා. ෆෝන් සෙට් එක ගැන කතා කරත් ඔයාලට Realme 9 4G version එක, Realme 9 5G version එක, Realme 9 5G Speed Edition version එක, Realme 9 Pro 5G, Realme 9 Pro Plus, Realme 9i 4G, Realme 9i 5G, Realme 10, Realme 10 5G, Realme 10 Pro, Realme 10 Pro Plus, Realme 10s, Realme C35, Realme C33, Realme C30s, Realme GT2, Realme GT Master Edition, Realme GT Neo 2 5G, Realme GT Neo 3, Realme GT Neo 3T, Realme GT 2 Pro, Realme GT 2 Explorer Master, Realme Naso 50, Realme Naso 50 5G, Realme Naso 50 Pro 5G, Realme Naso 50A Prime, Realme Naso 50i Prime, Realme IQ5, Realme IQ5 Pro, Realme IQ5i. එතකොට Sony brand එක ගැන කතා කරද්දී ඉතින් Google සඳහන් කරන විදිහට OS update අවුරුදු දෙකක් යනකම් update එකෙන් පස්සේ වෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. අවුරුදු දෙකක් යනකම් security patch update වෙනවා කියලා ඉතින් මෙයාලා සඳහන් කරලා තියෙනවා. ෆෝන් සෙට් එක ගැන කතා කරා Sony Xperia 1 Mark 3, Sony Xperia 1 Mark 4, Sony Xperia 5 Mark 3, Sony Xperia 5 Mark 4, Sony Xperia 10 Mark 4, Sony Xperia Pro version අපිට බලා ගන්න පුළුවන්. එතකොට මෙතනින් සඳහන් කරේ සාමාන්‍ය ෆෝන් සෙට් එකක් තමයි. ඉතින් ඔයාලට එන්න තියෙන ෆෝන් සෙට් එක විදිහට තමයි අපිට මෙතන රෙකමන්ඩ් කරගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මෙන්න මේ ලිස්ට් එකේ වාගේ ෆෝන් එකක් තියෙනවාද? ඉතින් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න වාගේ ෆෝන් එකක් මෙන්න මේ ලිස්ට් එකේ තියෙනවා නම් ඒ වගේම තමයි. ඉතින් වාගේ ෆෝන් එක මෙතන නැත්නම් අනිවාර්යයෙන්ම 2020 න් උඩ ගත ෆෝන් එක නම් ගොඩක් දුරට Android 12 සහ වාගේ 13 ෆෝන් එකක් Android 12 සහ 13 අප්ඩේට් එක තියෙන ෆෝන් එක නම් අනිවාර්යයෙන්ම මෙන්න මේ software update එක වාගේ ෆෝන් එකට එන්න තියෙන අවස්ථාව වැඩි. මොකද අපිට මෙතන හැම ෆෝන් එකක්ම මෙතන සඳහන් කරලා නැහැ මොන වගේ ෆෝන් සෙට් එකකටද එන්න තියෙන්නේ කියන එක ගැන ඔයාලට අනුමාන කරන්න පුළුවන් ෆෝන් සෙට් එකක් තමයි ඉතින් මෙන්න මේ ලිස්ට් එකේ අපිට සඳහන් කරලා තියෙන්නේ. කොහොම නමුත් ඉතින් අනිවාර්යයෙන්ම මේ YouTube channel එක අලුත් කියනනම් විසම් YouTube channel එක subscribe කරන්න, වීඩියෝ එක හොඳයි like එකක් දාලා comment එකක් දාන්න. ඉතින් තවත් මෙන්න වගේ සුපිරිම ෆෝන් රිවිව් එකක් එනවා. ඉතින් ඔක්කොටම සන්නයි දෙවි පීටයි. පරිස්සමෙන්ම ඉන්න.